මොනවා කිව්වේ අද? ඔයා ආසම කෑම. මොනවද? වාව්. වා. යකෝ පරිප්පුවට මොනවද කොළ දාලා තියෙන්නේ? ඇයි අනේ නිවිති දැම්මේ අර යසට තියෙන පරිප්පුවට නිවිති දාන්න එපා අප්පා මං කියලා තියෙනවනේ ඔයාට. යකෝ උඹලාට නිකමට නිවිති ටිකක් කන්න බෑනේ මේ එකෙකුටවත්. මෙච්චර බල මේක දැකපුවම මොනතරම් ප්‍රියමනාපද? අයියෝ නිමිති කන්න බෑ අප්පා. මේ කනවා. මට බෑ නිමිති එපා මට නිමිති එපා. නිමිති කොළ ටික අයින් කරලා දෙන්න. නිවිතිය කවල් තමා පස්ස බලන්නේ. අනේ නිමිති එපා. මුළු පිඟානෙම නිවිතිය කවනවාද? අයියෝ. වාව්. චිස්. ඇයි අනේ නිමිති දැම්මේ මගෙන් අහන්න නැතුව? මේ කොළ මිටිය රුපියල් 250ක් දීලා ගෙනාවේ මොකටද? අයියෝ. කපන් නිවිතිය. ආ කපන් නිවිතිය. කපන්. නිවිතිය හරිම රස කෑමක්. නැත්තම් යකෝ මේක එකෙකුටවත් නිවිතිය ටිකක් කන්න බෑ. ආ මේ කොළ තියෙනවා කොළ වෙනම කන්න. ආ මම බං මට ඇටි කෑවා. මේ කොළ මේ ටික. ඇටි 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 කෑවා ඇටි. මේ ටික. මුන්ට යකෝ නිවිතිය ටිකක් කන්න බෑ දෙයියනේ මේකේ රස. නිකන් යකඩ වගේ හැපෙනවනේ. මේක තමයි නිවිති වල යකඩ තියෙන්නේ. යකඩ ගහගනින් මං කියන්නේ. ඔය ටිකක් සුදු වෙලා හැදිලා එන කන්න ඕනේ මේවා. අනේ මට එපා අප්පා. මට බෑ මට බෑ මට බෑ. මට ඔය නිවිති අයින් කරලා දෙන්න. වමෙන් අයින් කරලා. ආ මේ මේ කන. හරි. බෑ.